එල්ල කළ හැකි වග. දැන් සූදානම් වන්නේ ධම්මික දකුණතින් මද වේග පන්දු යන ක්‍රීඩකයා ඔබද විකට් ආකාරයට මීළඟ පන්දුව යොමු කිරීම සඳහා හොඳ පන්දුවක් තියුණු පන්දුවක් යොමු කළ යනු දැවී ගිය ක්‍රීඩකයෙකු බවට පත් වෙනවා. පිත්තේ ඉන්සයිඩ් එජ් දැවටුණු පන්දුව සුරැකි උඩ පන්දුවක් බවට පත් කර ගන්නවා කඩුළු රකින්න ක්‍රීඩකයා. ඒ අනුව දැන් තුන්වන විකට්ටුවත් කුරුණෑගල නීට් කණ්ඩායමේ බිඳ වැටෙනවා අපේ ක්‍රීඩාංගල මිත්‍ර මිත්‍රවරුනි. ඉතාම සූදානම් මොහොත විකට් ආකාරයට මීළඟ පන්දුව යොමු කිරීම සඳහා කෙටි පන්දුවට පුල් පහරක් එල්ල කරනවා. එල්ල නගිනවා පන්දුව උඩ පන්දුවක් හැටියට ධනුෂ්ක අති විශිෂ්ට ගණයේ උඩ පන්දුවක් රැකගත්තේ. තරමක් දිව යාමට කම්මැලි ක්‍රීඩකයෙක් වුවත් ධනුෂ්ක මේ වටිනා තරඟය තුළ මේ උඩ පන්දුව ඉතාමත්ම මැනවින් රැක ගන්නට සමත් වුණ අවසන් මොහොත දක්වාම තමන්ගේ දැස් පන්දුව වෙත රඳවා ගනිමින් අති විශිෂ්ට උඩ පන්දුවක් රැකගත්තේ. ඒ අනුව කුරුණෑගල නීට් කණ්ඩායමේ සිව්වන කඩුල්ලක් දැන් බිඳ වැටෙනවා අපේ ක්‍රීඩාංගල මිත්‍ර මිත්‍රවනි. අපේ ප්‍රථම කඩුළු ත්‍රිත්වලාභියා බවට පත් වෙනවා ප්‍රසන්න ධම්මික. දෙවන කඩුළු ත්‍රිත්වලාභියා වන්නට සමත් වෙනවා වරකාපොළ ෆන් බොයිස් කණ්ඩායමේ ජදු. මීට පෙර කඩුළු ත්‍රිත්වයක් දවා ගන්නට සමත් වුණා. ඒ අනුව දැන් ප්‍රසන්න ධම්මික කඩුළු ත්‍රිත්වයක් දවා ගන්නවා අපේ ක්‍රීඩාංගල මිත්‍ර මිත්‍රවනි..